హలో గైస్, వెల్కమ్ టు మై యూట్యూబ్ ఛానల్. అది మా అలాంటి గినవే దవసమ మమ కన కొరియన్ ఫుడ్స్ మొనాది కీల పెన్నండి తమ దాని సమహారక్క హితాగిన తి మమ ఎలియర్ గిల్ల కనవా కొహెట హరి ఎలా కనవా నత్తం కొహెం హరి గినాపు కేమ కనవా హెమ కీల నో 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 మమ అది కన్నే మమ్మ హదాగిన కొరియన్ ఫుడ్స్ ఏక తమ మే మే వీడియో ఏకే తీన విశేషమ దే మమ గెదర హిందగిన మమ బలాగత రెసిపీ తీనవా ඒ ටික හදනවා අද දවස මම කන්න. මං අද දවසම කන්නේ කොරියන් ෆුඩ්ස් විතරයි. ඔයගොල්ලෝ තාම subscribe කරලත් නැත්නම් පල්හැ තියෙන subscribe button එක ඔබලා bell icon එක click කරගන්න. ඊට පස්සේ ඔයගලන්ට මම මේ වගේ videos දාපු ගාම ඩෝන් ගාලා ළඟට එනවා. මකර සීරියල් එකක් එක්ක කිරි තමයි මේවා කරන්න. ඒ නිසා මට හිතුණා උදේ පාන්දර ඒකෙම පටන් ගන්න. උදේ පාන්දර එයා ලැබුණා වගේ අපිත් බොමු. මේ වැඩේට නම් එනාවේ චොකෝ බබල් එක. අපි ඒක මේ වගේ දාලා ඒකට අපි කිරි දාලා කමු. මම සාමාන්‍යයෙන්මයි ෆ්‍රෙෂ් මිල්ක් එහෙම පොණ්ඩ අස නෑ. මම සාමාන්‍යයෙන් ෆ්‍රෙෂ් මිල්ක් එක නිකන් නෝමල් බොනවනේ. මම බොන්නේ හොඳට සීනි දාලා රත් කරලා වැටුණා. ඔක්කොම වැටෙනවා කොහොම හරි. ඒකට මට හැඳවුත් හම්බුණා මෙන්න මෙහෙම. හොඳට මේකේ පොගෝගෙන කමු. මොකද කෝල් එකක් එනවා. කාගෙන්ද එන්නේ කෝල් එක? මෙන්න මේක තමයි මම දැන් උදේ පාන්දරම කන්න යන්නේ. ඒ කියන්නේ මේක බ්‍රෙක්ෆාස්ට් එක නෙමෙයි. අර උදේන හිට ගාම නිකන් කන එක වගේ. අපි බලමු. මම මේක ළමයි ඉස්සර ඉස්කෝල් ගිහිල්ලෙද්දී ජායල තියෙනවා හයිලන්ඩ් කිරි කඩයක්ද උඹේ මම මතක නැහැ හරියට. කොමඩි ඒකේ මේවා තියෙනවා. තමයි මම ගන්න. ඒ කාලන රුපියල් 80ක් හරි 60ක් හරි. කිරි ටික තමයි ටිකක් අවුල්. ඕගොල්ලෝ දැන් නිකන් ගෙස් කරන්න බලන්න මම උදේට මොනවා කයිද කියලා. ජීවිතේකට මම ඇස් දෙකට දැකලවත් නැති, ජීවිතේකට මම කාලවත් නැති, ජීවිතේකට මම හදලවත් නැති කෑමක් තමයි අද හදාගෙන කන්න යන්නේ. සාමාන්‍යයෙන් අපේ WhatsApp channel එකේ මම අප්ඩේට් කරනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මම දානවා ඉතින් මොන වගේ vlogs දෝනේ මම මේක කරන්න හිතාගෙන ඉන්නවා. අරහිම මෙහෙම මෙහෙම කියලා. ඒතර ඒගොල්ලෝ ඕකේ එක දෙනවා. ඒගොල්ලෝ තාම මගේ WhatsApp channel එක පැත්තේ ඉල්ල නැත්තම් මම යට description එකේ links දාන්න එන්නේ බැතර. දැන් මේකේම බඩ පිරෙයිද දන්නේ නැව දෙන්නේ. මේ කාලා මගේ බඩ පිරෙන්න. ඉවරයි ළමයි මේ එකක්වත් නෑ. අංග කෙලිම බ්‍රෙක්ෆාස්ට් එකෙන් හම්බෙමු. මෙහෙමයි මම මෙදාසාරේ මේ vlog එක ගොඩාක් දිග වෙනවානේ. දැන් කෑම ඔක්කොම හදන එක පෙන්වන්න ගියොත් ඒක නිසා මම පොඩ පෙන්නන්නම් කෑම හදන විදිහ මම මොනවද හදන්නේ කියලා. ඔයාලට ඕනේ නම් මම හදපු කෑම අවුලක් නැතුව මම කෑවොත් ඕනේ නම් ඔයගොල්ලෝ අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න ඒ රෙසිපි ටික මට ගේන්න කියලා. මම අනිවාර්යයෙන්ම ඒ ටිකත් මම හදපු විදිහ ආයෙම මම ඔයගලන්ට ගෙනල්ලා පෙන්නන්න. දැන් මම උදේ කෑම එක හදන්න තමයි යන්නේ. බලමු අපි මොනවද මම උදේට කන්න හදන්නේ කියලා. මම මේක හදලි වෙනකන් මේකේ නම කියන්නේ නැහැ. ඕගොල්ලෝ කොරියන් අරව මේවා ඩ්‍රාමා බලනවා නම් මේක හදාගෙන යද්දී ඔයගලන්ට තේරෙයි මම උදේට කන්න යන්නේ මොනවද කියලා. කවුරු හරි ගහක් කපනවා අපේ පැත්තේ කරන්න දැන් නැහැ. ওই සද්ද බද්දත් එක්ක තමයි මේ වැඩේ කරන්න වෙන්නේ. අපි දැන් යන් මේ කෑම එක හදන්න. මම හදන ජාතියට ඕනේ අල ඕනේ සහ පිටි ඕනේ වතුර ඕනේ ලුණු ඕනේ මේ ටික විතරයි ඕනේ. අපි දැන් මේක හදමු. අල තඹගෙන තමයි ළමයි තියෙන්නේ. දැන් මේක හොඳට මෙන්න මේ වගේ පොඩි කරගන්න ඕනේ. පොඩි කරගෙන මේකට පිටි දාන්න ඕනේ. දැන් මේක මේ වගේ හොඳට මේ වගේ හොඳට මොකද මේකට කියන්නේ චොප්ප කරගන්න ඕනේ. චොප්ප කරගෙන මේකට අපි පිටි දාන්න ඕනේ. ඔයගොල්ලෝ කොරියන් ඩ්‍රාමා බලන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේක දන්නවා. රෙසිපි එක දන්නේ නැති වුණාට මේ කෑම වර්ගය දන්නවා. මේක හදනකම් හිතන්න බලන්න මොකද්ද මම මේ හදන්නේ කියලා. දැන් මේ ගන්නේ පාම් පිටි. මෙන්න මේ වගේ හොඳට ආයෙ ටිකක් කලවම් කරගන්න.
මේ කලවම් කරගෙන ඊස්සේ මේකට ලුණු මම මේකට ගම්බිරිසු දාන්න ඕනේ දැන් මට ගම්බිරිස් බෝතලේ වන්න බෑනේ කම්මැලි ඒක නිසා එහෙම ලුණු ටිකක් දා ගන්නවා ඔයගලගේ රහේ ප්‍රමාණයට ලුණු දාගන්න මම අලත් තැඹිලි වල ලුණු දාන නිසා ලොකුවට ලුණු දාන්නේ නැහැ දාගෙන මෙන්න මෙහෙම හොඳට මේක කය කලවම් කරනවා වතුර චූට චුට්ට දාගෙන අර මේකට ගොඩාක් දාගන්නේ නැහැ මෙන්න මෙහෙම ඩෝල් එකක් තමයි ඉන්නේ මම කරන්නේ ෆයිටින් බෑග් එකක් අරගෙන අපි හදාගත්ත ඩෝ එක මේකට මෙන්න තමයි දාලා මේක අතින් හදන්නත් පුළුවන් කොහොම හරි මට අතින් හැදුවොත් ඒක මට උවමනා විදිහට ඉන්නේ මෙන්න මෙහෙම ළමයි දැන් උතුරන වතුරට මේ වගේ හොඳට තඹ ගන්න ඕන ළමයි මේ ටික අපි ඊට පස්සේ බලමු උත්තර කරන්න කියලා දැන් හදාගන්නන්නේ ළමයි කොරියන් රාමෙන් එක මේකට මේවා ටික දාලා අපි බලමු මම කොහොම හරි අන්තිම එක පෙන්වන්න මේ කෑමක හැදීගෙන ඉන්නේ බලමු අන්තිමට කොහොමද මේක ඉන්නේ සහ මේකේ රහද කියලා හරි කෑම එක මේක තමයි මගේ උදේ කෑම එකේ අන්තිම පෙරුම මං අද කන උදේ කෑම එක තමයි මේ එන අපියන් කන්න මේක තමයි ළමයි දැන් මං අද උදේට කන්න යන්නේ මම හිතනවා මගේ බ්‍රෙක්ෆාස්ට් එක නම් මාර්ම සාර්ථකයි කියලා පේන විදිහට හරිම ලස්සනයි අපි කලවම් හොඳම වැඩේ කියන්නේ මම මේක හදනකොට අපේ ලිතිර බොසාවා දැන් යාට දිවටම කන්න වෙන්නේ මේක මේ ෆුල් ලෝඩ් මේ කොහොමද කන්නේ මගේ කණ්ණාඩි මිස ස්කූල් එක ගත්ත නැත්නම් තියාගන්න බෑ අපි දැන් කාලා බලමු මැස්සත් එක්ක නම් කාලා බලමු මගේ තබ්බොකි රෙසිපි එක හරි ගිහින්ද කියලා ඒකෙන් ඇතම කිව්වොත් අල රහක් තමයි ඉන්නේ ඒ කියල දාලා නැදුවේ කොහොම හරි ඒක රහයි මම හිතුවට වඩා මාර රහයි මම හිතුව මේක අප්පිරිය සහගත වෙයි කියලා නෑ ඒක මාර රහයි යස් ඔයාලට ඒකේ රෙසිපි ඕන නම් කමෙන්ට් එකක් දාන්න මේක අද ගොඩක් සැර නැතුව යයි කියලා මම හිතනවා මොකද මම වතුර හොඳට ගොඩක් දාලා හැදුවේ හැබැයි චූටක් විතර සැරයි හැබැයි මේ සැරත් එක්ක මේ හදපු තබ්බොකි එක සුපිරිය මම මේකට ආසයි ඒක මාර රහයි ලිතර බුසත් ඇවිලින් අපි යාටත් ආරාධනා කරමු මේකෙන් කටක් කාලා රහ කියන්න කියලා මේ ජරා මැස්සෙක් ඉන්නම මේක සරාද ගානට වතුර ටිකක් වැඩිපුර දාලා නැහැද හැබැයි එහෙනම් මේ තිත් මේ ඔගොල්ලෝ පේනවා නිකන් අර ගොඩාක් වතුර ගතිය එන්නේ මේ අතුලුවත් කොරියන් අය රහ කෑම කනවානේ අපි හිතා හිටියන්නේ අප්‍රසන්න කෑම කන්නේ කියලා නෑ රහ කෑම ඇත්තටම කන අය මිනිස්සු රහයි මේ තබ්බෝ කියන මම මාර සෙට් ඈ ඔගොල්ලන්ට හදලා බලන්න ඔයාලට හදලා බලන්න මගේ රෙසිපි එක ඕන්න කමෙන්ට් එකක් දාන්න අපි ලිතර පුසාව උදේපන් කුකුලත් අතින් අරගෙන ආවේ මට කුකුල රෝස් කරලා දෙන්න මම අලුත් කෑමක් හදුවා තබ්බොකි හරිද මොකක් තබ්බොකි මේ මොනවද තබ්බොකි හරිද මම මට මේ කෑල්ල මොනවද මේ අඹරන මේ තියෙන තබ්බොකි තමයි තබ්බොකි මෙතන ඉක්මනට ඔය රියැක්ෂන් දෙන්න රහද කියලා බලන්න රහදක what the fuck කියන්නකෝ හොඳයි
ඒකයිනේ අමුතු රහන්නේ දෙන්නේ ඔය කැමතිද ඉදිරිපසත් කැමති නා කියන්නේ ඔයගලන්ට ඔයක රහ ගැන කිසිම උලක් තියාගන්න එපා කරකවන්න ප්ලීස් එන කරකවන්න ප්ලීස් ඒක රහයිනේ මං හිතුවේ ඇත්තම අප්‍රසන්න රහක් එයි කියලා ඒක මාර රහයි සිකුණොත් එනාට අදවත් කොරියන් කමුද දවසේ අම්බුරත් තම්බෝගේ ගැලක් තවත් මම ඔකේ දැක්කනේ යාට ඒක රහ වැටෙන නිසා තමයි අයෙක් කාරණා මැකරෝනිද කන්ද මැකරෝනි නෙමෙයි මිනිස්සුෝ තම්බෝ මං දන්නේ හරියටම ඒක නම කිව්වද කියලා තම්බෝකි මං හිතන විදිහට ඕගොල්ලෝ දැන් හිතන්න මම මේ කන ගම ඕගොල්ලෝ හිතන්න ඔයාලා හිතන් ඉන්න හිතන්න නෝනෙන්දි මොකක් කරනද මේක කරන්න කියලා ඒක තමයි නේ යට කලින් මත් කරන් පිටින් තමයි මේ උඩින් සෙට් එකක් ගන්න කියලා අය මේ එහෙම තමයි අපිත් එහෙම තමයි සුද්දා එහෙම තමයි හරිද මේ කොහොම හරි දැන් ඔගොල්ලෝ මම මේ කනකම් ඔගොල්ලෝ ගෙස් කරන්න අනේ හර යන්නකෝ ඔගොල්ලෝ ගෙස් කරන්න දවල්ට මම මොනා හදාගෙන කයිද කියලා ඊට පස්සේ කල්පනා කරන්න හිට උදේ මොන වගේ වෙයිද කියලා මම පොඩි කතාවක් මතක් කරලා කියන්නද මම ළමයි අත්‍රම් කිව්වොත් අපේ පැත්තේ ඔය රටේ ඉඳන් චොක්ලට් තරම මේවා ගෙන්නන මේ ෂොප් එකක් තියෙනවා හරිද මම එක දවසක් කොතෙන්ද චොක්ලට් ගන්න ගිය දවසක මම දැක්කා ඒගොල්ලෝන්ගේ ළඟ මේ චොප්ස්ටික් තියෙනවා රුපියල් 150ක් හරි ඔය වගේ ගන්න තිබ්බේ මම ඊයේ දැන් බඩු ගන්න ගිය වෙලේ මම ওই කඩේට ගියා මේ දැන් මේ කොරියන් විදිහට ඉතින් කරන්න ඕන නිසා චොප්ස්ටික් දෙයක් ගන්න ඇත්තම කිව්වොත් මම ඉතින් ওই කොරියන් ඩ්‍රාමා රෝ මෙහෙම ලොකුවට බලන්නේ නැහැ. ඉතින් ඕවල නම් මෙහෙම ලොකුවට දන්නේ නැහැ. මං හිලිවර වෙලා දැන් වටපිටේ බලුවම නැහැ. ඊට පස්සේ ඒ මිනිස්සේ මං හිතුවා මොනවද නංගි වුණේ කියලා. ඊට පස්සේ මං ගෝ මෙන් චුට්ටක් වෙලා කල්පනා කරා මට ඒකේ නම කියන්නේ මතකයි. හැබැයි ලොකුවට කියන්නේ අර මේකට කියන්නේ මේකමයි කියලා එහෙම මතක නැහැ. මට අර නම හරියටම මතක නැහැ. හැබැයි අර මගේ කටේ තිබ්බනේ ඉතින් නම ඒක නිසා මේ මම කිව්වා ඩ්‍රම් ස්ටික් එකක් ඕනි කියලා. ඊපස්සේ මේ මිනිස්සු මගේ මෙහෙම කරලා මොන දිහේ බලුවා. ඊට පස්සේ මට තේරෙනවා මම කිව්ව වචනේ මාක් කරේ අවුලක් තියනවා කියලා. ඊට පස්සේ මේ මම ඉනාවලා ගියා මේ මට නෙමේ මේ අර මේ මගේ නංගි කෙනෙක් ඉන්නවා මේ එයා කිව්වා අර කොරියන් අය කන කෑම කන මේ කෝඩු දෙයක් වගේ තියෙනවා ඒක. ආ නංගි ඩ්‍රම් ස්ටික් නෙමේ නංගි චොප් ස්ටික්. මට මං ඇත්තටම කිව්ව චොප් ස්ටික් කියන නම මට එහෙම ලොකුවට කියන්නේ මතකයි චොප් ස්ටික් කියලා. හැබැයි ඉතින් කොහමරි කලබලෙට කියුනේ ඩ්‍රම් ස්ටික් කියලා. එතන මාර පච වෙILLක් පච වුණා. ඊට පස්සේ මං ගහන මන් දන්නේ නැහැ නේ මං ඕක එහෙම ලොකුවට දන්නේ නැහැ කියලා. ඒස්කෝ ඕවේ නම් දෙකම එක වගේ යන නිසා ඒ වහට එක පැටලෙන්නේ නැති දු. මේ වගේ වීඩියෝ කරන්න ඔය බඩු අර හැමෙහෙ ගන්න ගියාම එන චාටර් කනවා. ඔව් අමුතු නෝකල් කමෙන්ට් එකක් දාන්න. ආයි මම මේ වගේ vlog එකක් කරනවා නම් මොන වගේ රටක කැමද හදලා කන්න ඕනේ කියලා. මේ ඉතියෝපියා වගේ වා කියන්න එපා. දැන් චුට්ට සැර. ඒ තබ්බෝගේක මොන රහය? මන් දන්නා එක මෙච්චර රහ මම හිතන විදිහට මේක තමයි රහ. මේ මේකේ අර නූඩල් එකේ තියෙන නිකන් අර මේ මේ ග්‍රේවි එකත් එක්ක යද්දි තමයි ඒක රහ. එච්චර. අවාසයි. ඒක මන් දන්නේ කොරියන් අයද ජපාන් අයද එහෙම කන්නේ කියලා. මන් දන්න විදිහට දෙගොල්ලම කනවද කොහෙද එහෙම. ඔරු මෙහෙම කට ළඟට තියන ගල කඩ මන් ආසයි එහෙමත් කන්න. මේ කොහමද මට එහෙම කන්න බැහැ කියලා මන් දන්නවා. එහෙනම් ඉතින් මගේ බ්‍රෙක්ෆාස්ට් එක මේක තමයි මෙහෙම තමයි වරුනේ මගේ බ්‍රෙක්ෆාස්ට් එක. අපි ඊළඟට හම්බෙමු මගේ ලන්ච් එකේ. ඒ කියන්නේ මගේ දවල් කෑම අපි හම්බෙමු. කොහමද මගේ කොරියන් බ්‍රෙක්ෆාස්ට් එක? කොපරේ. තෝපීරි අන්න. කොරියන් බ්‍රෙක්ෆාස්ට් එක නූඩල්ස් එක නම් අපි ගත්තේ හීල්ස් එක. හරි හරි. කොහමරි රහයිනේ. අර තම්බෝ කීක රහයිනේ. ඒකනේ මචං. ඒකනේ මචං.
දැන් මම දවල්ට හදන්න යන ළමයි මෙන්න මේ මාළුවයි මෙන්න මේ චිකන් එකයි ඒකට අල ගාලි කේ සෙට් එකක් එකතු කරගෙන තව පොඩි පොඩි ජාති ටිකක් දාන හදනවා අපි බලමු මොනවාද හදන්නේ කියලා මම මේ ටික අවන් තමයි ළමයි කරන්නේ මම මේකට මේ තෙල් ගාවත් මාළු කවන් පෙන්න කොහොමරි තෙල් තමයි ගාගෙන තියෙන්නේ ඊට පස්සේ මම මේකට මෙන්න මෙහිම චිකන් කෑල්ලයි මෙන්න මේකයි දාලා තව බඩ ටිකක් තියෙනවා ඒකට දාන්න මේකට මම අල ටික එකතු කරගන්නවා ගාලික් ටිකයි අල ටිකයි චිකන් එකටයි මාළු එකයි අවන් කරන්න කලින් ඒකට පොඩි සෝස් එකක් හදනවා ඒකට සෝයා සෝස් දැම්මා ඊට පස්සේ මිරිස් කුඩු චූට්ටක් දානවා චූට්ටයි ඊට පස්සේ ඒකට ලුණු කුඩු දානවා ළමයි මේ මගේ රෙසිපි ඈ නෑ නෑ මම දැක්කේ මම මේ කරන්නේ හැබැයි මේ අපිට හරිම රෙසිපි නෑනේ ලුණු ටිකක් වැඩිපුර දාන්න මට එක දෙයක් දාන්න අමතකුණා විනාකිරි දාන්න ඕනේ නෑ මෙච්චරක් විතර වැඩි වුණා ඇති විනාකිරි දාලා මෙන්න මෙහෙම මේකට හරින ඔයිල් උත් දානවා හැබැයි ඉතින් ඔයිල් මම මේකේ ගාලා තියෙන නිසා මම මේකට වෙන ඔයිල් දාන්නේ නැහැ මෙන්න මෙහෙම හොඳට හොඳට කලං කරලා අපිට මෙන්න මේ වලට මෙන්න මෙහෙම දාන්න තමයි තියෙන්නේ මම දාන්න තමයි තියෙන්නේ අපි ඒ වැඩේ හරියි අපි දැන් ලුණු ටිකක් ආයෙ උඩින් ඉහා ගමු නැත්නම් මේ අල වලටයි ඒ වලටයි එන්නේ නැහනේ මුලාවට චුට්ටක් උඩින් ඉහාගෙන ඊට පස්සේ අපි ඉතුරු ටික දාමු අපි දැන් ඔරිගානෝ ටිකක් දානවා මෙන්න මෙහෙම උඩට ඊට පස්සේ රෝස්මරි දානවා රෝස්මරි නම් මෙන්න මෙහෙම අතට අරගෙන පොඩ්ඩක් දානවා අපි මේ රෝස්මරි වලින් මාර සුවඳක් එනවා මන්න මාර කැමති නෝමල් දැන් චිකන් කරි එකක් වුණත් හදද්දී රෝස්මරි සාමාන්‍යයෙන් මම දාන්න මාර කැමති. ඉතින් මෙන්න මේ ටික දාගෙන අපි දැන් අවන් කරගන්න යමු. මෙන්න මෙහෙම. ඉතින් මේ ටික මෙන්න මෙහෙම දාගෙන දැන් අපි යන් අවන් කරගන්න. මෙන්න මෙහෙම තමයි මේකේ පෙනුම තියෙන්නේ. මේක සාමාන්‍යයෙන් මම විනාඩි 30ක් විතර අවන් කරගන්නවා. සාමාන්‍යයෙන් අංශක 200 වගේ දාගෙන අපි බලමු. දැන් හදන්න යන්නේ මෙන්න මේක මෙන්න මේකේ මම දැක්ක පොඩි කෑමක් හදනවා අපි ඒක හදලා බලමු මම ඉස්සෙල්ලා ඉඳන් හිනාසයි ඒක හදන්න හැබැයි මම හදුවේනේ අපි දැන් අද හදලා බලමු මෙන්න මේ වගේ මෙන්න ඉදිරියට බලමු මම හිතන්නේ ඔයගොල්ලෝත් මේ කෑම එක නම් දැකලා ඇති දැන් මේ වගේ මේක මෙහෙම හොඳට යෝකෝ මේක මේ වගේ ග්‍රේට් කරගෙන මේ වගේ මෙන්න මෙහෙම මෙන්න මෙහෙම මේවා කරගෙන ඊට පස්සේ මේක අපි පෑ භාගයක් විතර ලුණු එකේ දාලා ටිකක් වෙලා තියන්න ඕනේ මම මේ කපාගෙන ඉන්න මේකට ළමයි මෙන්න මෙහෙම ලුණු දාගෙන මේක හොඳ කලවම් කරගන්න ඕනේ ඊට පස්සේ පෑ භාගයක් විතර තියාගන්න ඕනේ මේකට ටික ලුණු වැඩිපුර දානවා කියලා මම දැක්කා බලමු මම මේක හොඳට කලවම් කරගෙන අපි මේක වහලා තියමු. මට හිතෙනවා නිකන් ලුණු වැඩි වුණා වගේ කියලා. අපි බලමු. අන්න මේක තමයි දැන් තප්පේ. හරියටම පැය භාගයක් සෙන්සිස් අංශක 250 වගේ තමයි මේව කරගත්තේ. දැන් හොඳට ෆ්‍රයි වෙලා තියෙන්නේ. අපි බලමු. මේකේ ළමයි දැන් මම අර දැම්මන අර දැන් ලුණු තමයි මේ වතුර වෙලා තියෙන්නේ. ඒ ටික අපි පෙරාගෙන මේකත් අපි හදාගමු. මේකට දැන් අපි දාමු සෝයා සෝස්. කන් සෝයා සෝස් දාලානේ. මම චුට්ටක් දැම්මා. සපි කැරි මිරිස් ටිකක් දාමු මේකට මෙන්න මෙහෙම. මේක ලුණු දාලා තියෙන නිසා මම තව ලුණු දාන්නේ නැහැ. ආගේ මික්ස් කරන්න තමයි තියෙන්නේ. මෙන්න මේ වගේ තමයි දීක පෙනුම තියෙන්නේ. අපි කාලම් බලමු. මෙන්න මේක තමයි මගේ අද දවල් කෑම එක. කොරියන් දවල් කෑම එක. මේක තමයි අද දවල්ට කන්න යන්නේ චුට්ටක් මදි වගේ අවුලක් නැහැ අපි කාලා බලමු. යන්නේ දවල්ට කන්න ඔබලු දැන් දැක්ක මම මොකද දවල්ට හදාගත්තේ කියලා. දැන් මේක කාලා බලමු. මම මේක හිම හැරට TikTok එකේ දැක්කා. මට ආස හිතුන හදන්න හැදුවේ නැහැ.
අපි දැන් කාලා බලමු. හරි. ලුණු වැඩි. මේ ලුණු දාද්දි නිකන් හිතන ටිකක් වැඩි වගේ කියලා. මාර විදිහට ලුණු වැඩි. හැබැයි රහයි මේ ටිකක් සැරයි සහ මගේ අතින් චුට්ටක් ලුණු වැඩි වුණා. දැන් අපි බලමු මෙතන තියෙනවා අල තියෙනවා සුදු ලුණු තියෙනවා සහ මස් තියෙනවා. මේකට මම කිසිම සෝස් එකක් පාවිච්චි කරන්නේ නැහැ. මොකද මම මේකට සෝස් එකක් හදලා දාපු නිසා. අපි ඉස්සෙල්ලාම මාළු වගේ පටන් අරන් බලමු. මේක හෙන සුවඳයි. මේක අවන් වෙද්දී උනත් මාර සුවඳයි. රෝස්මරි එහෙම දාලා තිබ්බ නිසා මාර සුවඳයි. ඒරහයි. එකට ගානට ලුණු තියෙනවා. රෝස්මරි රහයනවා. ඒරහයි. ඒරහයි. මාළු රහයි. සමන මම නම් අල එහෙම හදලා කනවා. මම මාරාසයි මේ අල මේ වගේ හදලා කන්න. මේ වගේ. මේ තියෙන්නේ ගාලික්. ඒකත් මාරාහි සමහරක්යි ගාලික් කන්න කැමති නැහැ. ඉස්සර මාත් එහෙමයි. හැබැයි ඊට පස්සේ මම මාර විදිහට ආසි දුනා. ඒක මාරාහයි. හරු විදිහට හදලා හොදේ මාරාහයි. මේ ටික මම මට දවල්ට ඇති වෙයි කියලා චිකන් එක කාලා බලමු. එක මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. මේවා හදලා බලන්න හලු. මේක ටොමැටෝ සෝස් එක තිබ්බනම් එහෙම කියලා නෑ සුද්දා. ඉතින් මේක තමයි මගේ දවල් කෑමකම. එහෙනම් මම මේ කනවා. කාලි වල වෙලා ඊට අපි රෑ කෑමකින් හම්බෙමු. අපි බලමු රෑට මොනවද කන්නේ කියලා. මම රෑටත් මම මීට කලින් හදපු එකක් තමයි මම රෑට හදාගෙන ඉන්න රෑට හදන්න බලන්නේ. අපි එහෙනම් රෑ කෑමකින් හම්බෙමු. ඔයගොල්ලෝ කමෙන්ට් එකක් දාන්න. දැන් මේ කෑම ටිකක් බලාගෙන ඉඳලා හරින. ඔයගොල්ලෝ කමෙන්ට් එකක් දාන්න. රහම يعني ඔයගොල්ලන්ට හිතන විදිහට රහට මැත්තේ මොන කෑම එකද කියලා ඔයගොල්ලන් මරමුට කමෙන්ට් එකක් දාන්න. දැන් ළමයි අපි යන්නේ අපේ රෑ කෑම එක හදාගන්න. ඒකට පිටි මෙන්න මෙහෙම දාගත්තා. ඊපස් මෙන්න මෙහෙම ලුණු ටිකක් දාගන්නවා. මේ තියෙනවා පාන් පිටි. ඔයගොල්ලන්ට මේ කෑම හදන විදිහ ඕන අනිවාර්යෙන් මට කමෙන්ට් එකක් දාන්න. එතකොට මම හරියටම ගානත් එක්කම ග්‍රෑම් ගානත් එක්කම කියන්න. ලුණු ඕන හැම දාලා ලුණු ටික මෙන්න මෙහෙම කලවම් කරගෙන මේකට වතුර දාගන්න ඕනේ. මේ අපි ඩෝ එකක් හදන්නේ. මේ ඩෝ එකට ඕනේ පාන් පිටි, ලුණු, වතුර. ඒ ටික විතරයි. වතුර පොඩ පොඩ දාගන්න ඕනේ. මේ තියෙන්නේ එකේ අපි මේකේ දැන් මේ ඩෝ එකනේ හදන්නේ. මේකට දාන ෆිලින් එකට උවමනා ටික තමයි මේ තියෙන්නේ. අලයි මොනවාද මාළුයි මම වෙනම සම්බන ගමන් ඉන්නේ. මේකෙම තියලා පුළුවන් නම් අනාගෙන ඊට පස්සේ හොඳ ටයිල් එක පිරිසිදු කරලා ඒකේ තියලා අනාගන්න ඕනේ. දැන් ළමයි අපි කරන්නේ තම්බගත්ත මොකද්ද අල ටික මෙන්න මේ වගේ හොඳට චොප්ප කරනවා. මේ ෆිලින් එකට ඕනේ මේ අල. මේ අලේ කිසලම් හොඳට චොප්ප කරගෙන ඊට පස්සේ අපි තඹගත් මාළු එකත් මේ විදිහටම චොප්ප කරගෙන ඊට පස්සේ අපි තෙම්පරාදු කරන මේ ඔක්කොම ටික දාලා ලිතිරම උමෙලට ගන්නේ. ඊට පස්සේ ළමයි මෙන්න මෙහෙම අපේ ලිතිරපස තමයි කැමරාව පිටිපස්සේ ඉන්නේ. ඉතරේ පිටිපස්සම ඉන්නේ. හා ඊට පස්සේ මෙන්න මෙහෙම අපි මම මාළු ගොඩාක් ගත්තේ නැහැ. මොකද මේකට ලොකුවට මාළු එහෙම දාන්නේ නැහැ. මේක යන්නේ අල කැරට් ඕ වලින් මේකට මේක හොඳට බදිනවා. මේ නියුදාන ඊට පස්සේ මේකට අර අපි පොඩි ඒක තමයි තොප්පරයට මාල් දාගන්න.
මම මේකට ලුණු ටිකක් දාගන්නවා. මොකද ලුණු ගොඩාක් දාගන්නේ මම අරකට දාගත්ත නිසා. ෆ්‍රයි මිරිස් ලොකුවට මේකට දාන්නේ නැහැ මම. ඊට පස්සේ අපි මේකට සෝයා සෝස් ටිකක් දාන්නම්. සෝයා සෝස් එකකට මම බර් මයිස් කරගත්තා. මේ විදිහේ ළමයි අපි හදාගත්ත පිළිමිස මෙන්න මෙහෙම තමයි අන්තිමට තියෙන්නේ. දැන් අපි අර හදාගත්ත පිටි මෝලිය පොඩි පොඩි කෑලි වලට කඩලා අපි හදාගන්න යන කෑ හදාගමු. අපි ළමයි හදාගත්ත ඩම්ප්ලින්ග්ස්. අතර මිගොල් මායක හරියට නම නෙවෙයි දන්නේ. අපි තින් පිළගි ඩම්ප්ලින්ග්ස්. ඩම්ප්ලින්ග්ස් පුළුවන් විදිහම ඉතින් හදාගත්ත කමරි අද රැට මං කන්නේ ළමයි. ඩම්ප්ලින්ග්ස් අපි බලමු මේක හදාගත්ත පස්සේ කොහොමද මේ තප්පි. අපි දැන් ළමයි හදන්න යන්නේ අප්පා. මේ ඩම්ප්ලින්ග් එකේ සෝස් එක හදාගන්න අපි නංගි බලන් හොදනවා. ඒක හියෝ ශබ්ද බද්ද වැඩි කරන් ගන්නද කොහොම හරි සෝයා සෝස් චුට්ටක් දාගන්නවා. මොකද අපි ඩම්ප්ලින්ග්ස් හැදුවේ හරිම පොඩි ප්‍රමාණයක්. ඊට පස්සේ අපි දාගන්නවා විනාකිරි චුට්ටක් දෙකක් වගේ. ඇත්තටම කිව්වොත් මේකට වැඩියෙන් තිබ්බත් ඊට පස්සේ අපි දාගන්නවා ළමයි වතුර. ඇතරම කිව්වද ළමයි මේ ඔරිජිනල් රෙසිපි එකක්වත් එකක් නැහැ. මේ ඔරිජිනල් රෙසිපි එක ඕන නම් ඔයගොල්ලෝ කියන්න අපි දාන්න. ඊට පස්සේ ළමයි අපි මේකට සීනි ටිකක් දාගන්නවා. ඊට අපි ඒකට දාගන්නවා සුදු ලුණු ලුණු. දැන් ළමයි අපි මේකට ලුණු චූට්ටක් දාගන්නවා. ගොඩක් දාගන්න එපා කන්න බෑ. ලුණු ටිකයි ඊට පස්සේ කෑලි මිරිස් ටික. ඊට පස්සේ අපි අන්තිමටම දාගන්නවා දැන් අපිට තියෙන්නේ අපේ කොරියන් රෑ කෑම එක. කාලා බලන්න ඔයගොල්ලෝ අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න මගේ කෑම වර්ග තුන ගැන ඔයගොල්ලන්ට මොකක්ද හිතුනේ කියලා. අපි දැන් යන්න කන්න. ළමයි අපි රැට් කන්න තමයි යන්නේ. අපි හදාගත්තා කරවිච්ච කරවිච්ච මේ තඩම් පයින් සුරලන් පේන වැඩි. මෙන්න මම හදපු ඩම්ප්ලින්ග්ස් ලස්සනනේ. ලස්සනට තියෙන ඒ වගේ මෙන්න එයා ඒ ළඟට හදලා දීපු ලස්සනම ලස්සන කරවිච්ච පැටිස් එක. පොඩක් කරවනවා. ඒක කොහමරි ඇත්තම කිව්වොත් අපේ චොප් ස්ටික් නැහැ. ඒක නිසා මම මේ කේක් හදන මේ වගේ ගත්තා. සෝ එහෙමනේ මම බැලුවා මේ වීඩියෝ සැහෙන මම දන්නේ මෙහෙමනේ අල්ලගෙන නැහැ. කොහමරි ගමන්නේ මේක අරගෙන කමු හරිද අපි බලමු මේ සියරහ කොහොමද කියලා. අල්ලගත්තා අල්ලගත්තා. කොහ ඔබ මේ සෝස් එකන මාරහ මාරහයි මම කොරියන් ෆුඩ් එක ගෑ. ඒතර ඇත්තම බැලුවොත් කොරියන් ෆුඩ් මාර රහයි. හරිද? මම අද හදන් කාපු සෙට් එක නිසා රහයි. මේක නම් මම කලින් හදලා තියෙනවා අපේ ගෙදර. කාලක් තියෙනවා නේද? ඔව් ඒක නිසා මම කොහොමද හදන්න දන්නා. අනිත් ඒවා නම් අද තමයි හැදුවේ. කොහොම හරි මාරම රහයි. ඔගොලු මේක අනිවාර්යෙන් ගෙදර හදලා බලන්න. මොකද හරිම පොඩි අමුද්‍රව්‍ය ටිකක් නෑනේ. දැන්තරම ගොඩ ගෙදර මිනිස්සු ලබ් දෙන්න ඕනේ. ඒකට මම මෙන්න හැදුවා. එහෙනම් මම හිතනවා මගේ කොරියන් ෆුඩ් චැලෙන්ජ් එක කියන්නේ චැලෙන්ජ් ගන්න මේ මම දවස් මැද දවසම කොරියන් ෆුඩ් කාපු එක ගොඩක් සාර්ථකයි කියලා. මොකද මට නම් කැම ඔක්කොම ටික ගොඩක් රහයි.
subscribe කරන්න එහෙනම් අනිත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් පරිස්සමට සතුටින් ඉන්න.